සුබම සුබ දවසක් හැම දිනාටම. ඉතින් දවසින් දවස අලුත් වෙන තාක්ෂණ ලෝකයේ අලුත් තොරතුරු හොයාගෙන යන දුසි බ්‍රෝ YouTube channel එකත් එක්කයි ඔයාලා දෙක තුලා ඉන්නේ. Facebook lock. එහෙම නැත්නම් ඔයාගේ profile එක lock කරන්න පුළුවන් කියන එක ඔයාලා දැනටමත් දන්නවා ඇති. සමහර අය නොදන්නවත් ඇති. මොකද්ද මේ Facebook account එක lock කරගන්නවා කියලා කියන්නේ? මම උදාහරණයක් විදිහට කිව්වොත් මෙහෙම. ඔයාගේ friend list එකේ නොවන කෙනෙක් ඔයාගේ මේ account එක කියන්නේ Facebook account එකයි ලැබුවොත් එයාට ඔයාගේ profile එක පෙන්වන්නේ නැහැ. කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. ඔයාගේ නමයි profile photo එකයි ඇරෙන්න. profile photo එක දැක්කත් එයාට ඒක save කරගන්නවත් screenshot එකක් ගහ ගන්නවත් බෑ. එතකොට පේන ඔයාගේ නමයි photo එකයි විතරයි. ඉතින් මේ විදිහට හදන්න පුළුවන් ඔයාගේ friend කෙනෙක් නොවන කෙනෙක් ඇවිල්ලා ඔයාගේ profile එක බැලුවොත් ඔයාට ඔයාගේ details පිටට යවන්නේ නැති වෙන්න ඔයාගේ account එක lock කරගන්න පුළුවන්. මෙන්න මේ දේ ගැන සරලව මම ඔයාලට කියනවා. මම මෙන්න මේ විදිහට කියන්නම්. දැන් මම උදාහරණයක් විදිහට මම දැන් මේ එක account එකකින් මගේ ඉන්නවා. මම මගේ real Facebook account එකට ඔයාලට ගිහිල්ලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට search bar එකේ search කරන්නම් මම Dusi කියලා. මෙන්න මේ account එක තමයි මගේ real account එක. උතර මම අනිත් account මගේ තව account එකකින් මම මෙන්න මේ විදිහට මගේ account එක බලනවා. එතකොට ඔයාලට පේනවා මම friend කෙනෙක් නිසා මේකේ ඔක්කොම මට පෙන්නනවා. හරි. එතකොට ඒක කොහොමත් වෙනවනේ. දැන් මම කියන්නේ friend කෙනෙක් නොවන කෙනෙක්නේ. මම දැන් මෙතනදී මගේ මෙතන friend list එකේ මම unfriend වෙනවා. මෙන්න මේ විදිහට දැන් මම unfriend වුණා. දැන් මට සාමාන්‍යයෙන් මේ account එක පෙන්නන්නේ සාමාන්‍යයෙන් unfriend වුණාට පස්සේ දැන් මම මෙතන පේනවාට add friend කියලා වැටලා දිනවා. මම unfriend වුණා මගේ real account එකේ. මේ face account එකෙන් fake account එකෙන් real account එකෙන් මම දැන් unfriend වුණා. එතකොට පෙන්නන්නේ public දාලා තියෙන post විතරයි. මෙන්න මේ විදිහට public දාලා තියෙන හැම එකම පෙන්නන්නේ නැහැ. නමුත් මම කලින් කිව්වනේ friend කෙනෙක් නොවන කෙනෙක් ආවොත් කිසිම දෙයක් පෙන්නන්නේ නැහැ මේ profile photo එකයි නමයි ඇරෙන්න කියලා. හරි. මම දැන් එකක් පෙන්නනවා. දැන් ඔයාලට හොඳටම පේනවා මෙතන මම friend කෙනෙක් නෙමෙයි. ඒ වුණාට මට පෙන්නන්නේ මෙන්න මේ විදිහට තමයි මගේ අනිත් account එක. හරි. මම දැන් මේ තියෙන real account එකට ගිහිල්ලා ඒ settings ටික හදලා ආපහු මේ account එකට ඇවිල්ලා පෙන්නන්න මගේ මේ account එක කොහොමද පෙන්වන්නේ කියන එක. මම දැන් real account එකට යන්න. ඒ කියන්නේ මේ Dusi Dusi කියන account එකට ගිහිල්ලා මේ settings ටික හදලා මගේ profile එක lock කරලා ඔයාලට පෙන්වන්නම් කොහොමද පෙන්වන්නේ කියලා. අපි යමු වීඩියෝ එකට. වීඩියෝට යන්න කලින් හැමදාම වගේ පුංචි මතක් කිරීමක් කරනවා. මගේ Dusi bro YouTube channel එක සමත්ව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට පුංචි bell icon එකත් ඒකත් click කරලා all button එක දාලා තියාගත්තොත් මම මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එකක් විදිහට ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ටක් ගාලා යමු අපේ වීඩියෝ එකට. හරි. මම මගේ real account එකට දැන් ඇවිල්ලා දිනවා. මේ තියෙන මගේ account එක. ඉතින් මේ account එක දැන් මම අර විදිහට lock කරගන්න යන්නේ. settings ටික හදාන්න. අපි බලමු කොහොමද අපේ Facebook account එකක් විදිහට lock කරගන්නේ. අපේ friend කෙනෙක් නොවන කෙනෙකුට අපේ details එළියට යන්නේ නැති වෙන්න, පෙන්වන්නේ නැති වෙන්න කොහොමද ඒක හදාගන්නේ කියන එක. ඔයා මුලින්ම මේකේ home page එකට යන්න. මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන උඩම මේ විදිහට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන උඩම ඉරි කැලේ තුනක් තියෙනවා. මේ ඉරි කැලේ තුන උඩට මෙන්න මේ විදිහට ටච් කරන්න. ටච් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එකක් පේනවා. මේකේ මෙතන යට තියෙනවා settings කියලා බාර් එකක්. මෙන්න මේ settings කියන එකට ඔයා මුලින්ම ටච් කරන්න ඕනේ. මේ settings කියන එක ටච් කරාට පස්සේ ඔයාලට තියෙනවා ටිකක් පල්ලෙහාට ගියාම මෙන්න මෙතන profile login කියලා. මෙන්න මේ profile log කියන එකට ඔයා ටච් කරන්න මෙන්න මේ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාගේ පෙන්නන්නේ. ඊට පස්සේ මෙතන යටම තියෙන lock your profile කියලා. දැන් මම මෙන්න මේක මෙන්න මේ විදිහට ටච් කරනවා lock your profile කියන එක. දැන් ටික වෙලාවකින් බලමු මොකද වෙන්නේ කියන එක. දැන් මෙතන කියනවා lock your profile කියලා. එතකොට පෙන්නන්නේ only your friends ලාට. ඒ කියන්නේ අපේ friends ලාට විතරයි post යන හැමදේම පෙන්නන්නේ. ඉතින් මෙතනදී අපි දැන් okay එක දෙමු. හරි. දැන් මගේ Facebook account එක lock වෙලා ඉවරයි. දැන් අපි මගේ friend කෙනෙක් නොවන කෙනෙකුට මගේ මේ FB account එකේ කිසිම දෙයක් එයාට පෙන්වන්නේ නැහැ. අපි දැන් ගිහිල්ලා බලමු මම අර කලින් පෙන්නුම් මගේ අනිත් account එකේ මේ account එක කොහොමද පෙන්වන්නේ කියලා. ඔයාලා දැක්කා ඒක මම friend list එකේ හිටියේ. මම ඒක unfriend කරා. දැන් බලමු. එතකොට මම friend list එකේ කෙනෙකුත් නෙවෙයිනේ. උතර අපි බලමු කොහොමද මේකේ පෙන්වන්නේ. දැන් ඔයාගේ friend list එකේ නොවන කෙනෙකුට ඔයාගේ account එක කොහොමද පෙන්වන්නේ කියලා. දැන් අපි බලමු ගිහිල්ලා. හරි. මම දැන් අනිත් account එකට ඇවිල්ලා තියෙනවා. දැන් මම ගිහිල්ලා බලන්න මගේ real account එක කොහොමද දැන් පෙන්වන්නේ කියලා. මම මෙන්න මෙතන search bar එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට කලින් උඩ අපි ඉස්සලා ගියපු account එක. ඉතින් මෙන්න මේ විදිහට මම පෙන්නන්නම්. මොකද ස්ක්‍රීන් රෙකෝඩර් එක කරාවත් මේක පෙන්වන්නේ නැහැ. මොකද ඒ තරම් සිකියුරිටි එක තියෙනවා මේකේ. ඒකට පෙන්වන්නේ නැහැ. මේ මම කලින් වීඩියෝ එකේ මුල් ටික කරේ ස්ක්‍රීන් එක රෙකෝඩ් හරහා. ඉතින් ඒක පෙන්වන්නේ නැහැ මේ විදිහට ලොක් එකවත් පෙන්වන්නේ නැහැ. යාලා
ඒකත් කවර් කරලා තියෙන්නේ. ඒකින්ද තමයි මට ඔයාලට මේ විදිහට ලැප් එකෙන් ඔන් කරලා පෙන්නන්න, කැමරාව හයි කරලා පෙන්නන්න පුළුවන් උනේ, සිද්ධ උනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් නොවන කෙනෙකුට දැන් අර විදිහට ලොක් කරගත්තට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එක පෙන්නන්නේ. දැන් ඔයාලට පේනවා මේකේ කිසිම පෝස්ට් එකක් පෙන්නන්නේ නැහැ. ඒ වගේ මෙන්න මේ හරිය පෙන්නනවා ලොක් හිස් ප්‍රොෆයිල් කියලා. ඉතින් පස්සේ ඔයා ෂෙයා කරන හෝ ඔයා දාන පෝස්ට් කිසිම දෙයක් මෙතන පෙන්නන්නේ නැහැ. ඒ වගේම තමයි මම කලින් කිව්වා වගේ ඔයාගේ නම මෙතන පෙන්නනවා. ඒ වගේම තමයි ප්‍රොෆයිල් ෆොටෝ එකත් කවර් ෆොටෝ එකත් පෙන්නනවා මෙතනින්. හැබැයි ප්‍රොෆයිල් ෆොටෝ එකවත් කවර් ෆොටෝ එකවත් කිසිම වෙලාවක ස්ක්‍රීන්ෂොට් එකක් හෝ වෙන විදියකටවත් ගන්න බෑ. මම පෙන්නනවා මේ ප්‍රොෆයිල් එක උඩට ඊළඟට ටච් කරාට පස්සේ මේ ෆොටෝ එක උඩ ඔයාලට පේනවා මෙතන ෆොටෝ එකවත් එළියට ගන්න බෑ. ලොක් හිස් ප්‍රොෆයිල් කියලා පෙන්වනවා. ඉතින් මේ විදිහට තමයි ඔයා Facebook එක කරා මේ විදිහට ඔයාගේ account එක ලොක් කරගත්තාම ඔයාගේ account එක පෙන්වන්නේ. ඉතින් මේ කිසිම දෙයක් පෙන්න නැහැ. ඔයාලා මේ දාලා තියෙන මේ ටික විතරයි. ඉතින් මේ විදිහට තමයි සාර්ථකව ඔයාගේ ප්‍රොෆයිල් එක ලොක් කරගන්න. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න කියලා ඉල්ලන ගමන් තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමුතුරු සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම මගේ YouTube channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊටම තමයි පුංචි bell icon එකත් click කරලා තියාගත්තොත් මම මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. සුබ දවසක් වේවා.